හරිදිං මුලින්ම අයිබුවන් කියලා පිළිගන්නවා ගිහන් ප්‍රොඩක්ෂන් YouTube channel එකට ඔයාලා සියලුම දෙනාම. ඉතින් ඔයාලා මතක ඇති මම දැන් සතියකට විතර උඩදී වීඩියෝ එකක් දැම්මා ස්කෑනර් එකක් සම්බන්ධයෙන්. ඉතින් ගොඩක් කට්ටිය ඒකට හොඳ කමෙන්ට්ස් දාලා තිබ්බා. ඒ වගේම තමයි මේ සමහර කට්ටිය කියලා තිබ්බා මේ මැෂින් එක බොරු කියලා. ඒකට හේතුව තමයි මේ මම මේකේ අර රත්තරන් මූඩ් එක වදින විදිය පෙන්වෙන්නේ නැහැ. එතකොට ඒ නිසා ගොඩක් කට්ටිය කියලා තිබ්බා මේක මේ යකඩ විතරයි වදින්නේ. රත්තරන් දේවල් වදින්නේ නැහැ කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් මේක මේ රත්තරන් දෙයක් තියලා ඔයාලට පෙන්වන්න හදන්නේ මේක රත්තරන් වදිනවා කියලා. ඒ වගේම තමයි තව කෙනෙක් කියලා තිබ්බා අර මම මේ ගලක් තියලා ඒ ගල හරහා එනවා කියලා ඒ වීඩියෝ එකේදී පෙන්නවා. නමුත් ගොඩක් කට්ටිය කියලා තිබ්බා ඒ ගල වටෙන් තමා මේ කනෙක්ෂන් එක එන්නේ. එහෙම නැතුව මේ ගල හරහා වදින්නේ නැහැ කියලා. ඉතින් මම අද පෙන්නනවා මේ රත්තරන් මුද්දක් තියලා මේක ගල හරහත් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි මේක මේ රත්තරන් මූඩ් එකට දාපුවම රත්තරන් විතරයි වදින්නේ කියලා ඔයාලට මම ඒකත් මේ වෙලාවේ පෙන්වන්න හදන්නේ. හරි. ඉතින් ඔන්න මැෂින් එක තියෙනවා. පොඩ්ඩක් කැමරා එක ඉස්සරහට ගමු. මෙන්න මේ විදිහට තමයි කැමරා එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මැෂින් එක. ඊට පස්සේ මම මැෂින් එක මෙතනින් මේ විදිහට ඔන් කර ගන්නවා. රයිට්. ඊට පස්සේ මේක ටියුන් කර ගන්න ඕනේ. හරි. දැන් මම මෙතන මැෂින් එක කැමරා ළඟටම පොඩ්ඩක් ගමු. එතකොට මෙන්න මේ ස්විච් එක වාට පේනවා ඇති. ළඟටම පොඩ්ඩක් ගමු. මෙන්න මේ විදිහට තව චුට්ටක් ළඟට ගමු. එතකොට මෙන්න මේ ස්විච් එක උඩට දැම්මොත් තමයි මම කිව්වා මම මේ ටියුන් එක අඩු කර ගන්න මෙන්න මේ විදිහට. රයිට්. මෙන්න මේ විදිහට තියාගත්තා. එතකොට මේ උඩට දාලා තියෙන්නේ යකඩ මූඩ් එක. එතකොට මම ඒක යකඩ මොකක් කර වාට අල්ලා පෙන්නන්නම්. ඔහොම තියාගන්න මම මෙන්න මෙතෙන්ට කොයිල් එකට ඔහොම පිටිපස්සට ගන්න. මෙන්න මේ විදිහට ගන්න. මෙන්න බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මේ මම යකඩ මූඩ් එකට මෙන්න මේ කෑල්ල මේ විදිහට අල්ලනවා. ඒතර ඔයාලට පේනවා ඇති යකඩ මූඩ් එකේ මේක වැඩ කරනවා. රයිට්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මම රත්තරන් මුද්දක් ගෙනල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න තියෙන මුද්ද. මේ යාළුවෙක්ගෙන් තමයි ඉල්ලගත්තේ මේක චෙක් කරන්න ඔයාලට. ඊට පස්සේ මම මේක අල්ලනවා මෙතෙන්ට. ඔයාට පේනවා වදින්නේ නැහැ. නමුත් මම මෙන්න මේ යකඩ කෑල් අල්ලද්දි මැෂින් එක ක්‍රියාත්මක වෙනවා. මම හිතුවා ඔයාට හොඳට පේනවා ඇති කියලා. අපි දැන් පස්සට ගිහිල්ලා දෙන්නමු. මෙන්න මේ විදිහට ඔයාට පේනවා ඇති යකඩ වලට මේක වදිනවා. මම මේක පැත්තකින් තියලා මෙන්න මේ රත්තරන් මුද්ද අල්ලනවා. ඔයාට පේනවා මුකුත්ම සංඥාවක් නැහැ. හරි. ඊට පස්සේ අපි අතෙන්ට ආපහු නැවතත් කැමරාවකින් නෙමු. නැත්තම් අර කට්ටිය බොරුවක් කියලා හිතන නිසා. ඊට පස්සේ මම මෙන්න මෙතන ස්විච් එක මෙන්න මෙතන යටට කඩනවා. යට කඩන මෙතනින් ටියුන් එකෙන් පොඩක් ටියුන් කර ගන්නවා. රත්තරන් මූඩේට දැම්මට පස්සේ ඒ ටියුන් කරන ටියුන් අප් එක තියෙන මෙතන අපි මේක මේ විදිහට ටියුන් කරගමු. රයිට්. මේක ටියුන් කරන්න මේකේ සද්දේ ඇහෙන තැනට දාගන්න ඕනේ මෙන්න මේ විදිහට ටියුන් එක. රයිට්. මම ඔයාලට ඒක පෙන්නන්නම්. ඔන්න දැන් ඊට පස්සේ මේට මේ ටියුන් එක අඩු කර ගන්න ඕනේ මෙන්න මේ ආකාරයට. රයිට්. මේ විදිහට මම ටියුන් එක අඩු කරගත්තා. ඊට පස්සේ අපි ඔහොම කැමරාව පස්සට ගේමු මෙන්න මේ විදිහට. රයිට්. ඊට පස්සේ දැන් ඔන්න තියෙනවා මෙන්න මුද්ද. ඊට පස්සේ මම මේ විදිහට මුද්ද අල්ලනවා. ඔයාලට පේනවා මුද්ද වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට දැන් අපි රත්තරන් මූඩ් එක දාලා දෙන්න. එතකොට දැන් රත්තරන් විතරයි වදින්න ඕනේ. එතකොට දැන් මේකට යකඩ කෑල්ලක් ඇල්ලුවොත් යකඩ කෑල්ල වදින්න විදිහක් නැහැ. හරි. මම මේත් එක්කම යකඩ කෑල්ලක් අල්ලලා පෙන්නන්නම්. රයිට්. ඔන්න අපි මුද්ද අයින් කරා. දැන් මේ යකඩ කෑල්ල මම අල්ලනවා. පේනවනේ. එතකොට මේකට වදින්නේ නැහැ. ඒ කියන්නේ දැන් අපි රත්තරන් මූඩ් එකට තමයි දාලා තියෙන්නේ. ඒ නිසා තමයි මේ යකඩ කෑල්ල වදින්නේ නැත්තේ. එතකොට මෙන්න රත්තරන් මුද්ද තියෙනවා. ඔයාලට පේනවා කිසිම ප්‍රශ්නයක් නැතුව මැෂින් එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඔන්න බොරු කිව්ව කට්ටියට ඔන්න පෙන්නවා මූඩ් එක මාරු කරලා පෙන්නවා යකඩ මූඩ් එකට කොහොමද වදින්නේ, රත්තරන් මූඩ් එකට කොහොමද වදින්නේ කියලා. ඊට පස්සේ අපි බලමු මේ මුද්ද ගල හරහා කොහොමද යන්නේ කියලා. දැන් ගොඩක් කට්ටිය කියද්දි බලන්න මේක ගල යටින් තියෙබ්බොත් ගල හරහා මේක යන්නේ නැහැ කියලා. ඒකට ඒකත් මම දැන් පෙන්නනම් අපි එළියට ගිහිල්ලා බලමු. දැන් මෙතන මේක කරන්න බෑ. අපි එළියට ගිහිල්ලා බලමු කොහොමද මේ මුද්ද ගල හරහා වදිනවද කියලා. එහෙනම් අපික් එළියට ගිහිල්ලා මේක චෙක් කරලා බලමු. හරි. එහෙනම් මෙන්න මම මේ මුද්ද ගෙනල්ලා තියෙනවා. අපි එහෙනම් බිමින් තියලා බලමු මේ මැෂින් එක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා කළු ගලට. ඉතින් මම මෙන්න මේ විදිහට මුද්ද යට කරනවා. ඉතින් ඔයාලට ලං කරලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම මුද්ද මේ විදිහට යට කරනවා. යට කරලා මේ විදිහට
වැලි ටිකකින් වහ ගන්නවා. වහගෙන මෙන්න ගාලා දැන් මෙන්න මෙතෙන් තමයි අපි මේ මුද්ද දැම්මේ. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට ඔයා හොඳට බලා ගන්න. ඔන්න ඔන්න පිට වෙන්නම මේ ගල ඔන්න තියාගත්තා. දැන් කොහෙන් අපේන්නේ නැහැනේ මුද්ද මැද තියෙන්නේ. ඔන්න ඊට පස්සේ චෝදනා කරන්න එපා මේ ගලෙන් මෙහෙන් එනවා මෙහෙන් වටින් එනවා කියලා. මුද්ද හරි මැද ඔන්න ගල තිබ්බා. අපි ඔන්න මේ තව කළු ගල් දෙක තුනක් ඔතනට දාමු. ඔහම අල්ලගෙන ඉන්න කැමරාව. රයිට් මම මේ විදිහට කළු ගල් තව දෙක තුනක් දාගත්තා. දැන් අපි මැෂින් එක අල්ලලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. රයිට් මෙන්න මැෂින් එක. ඔයාලට පේනවා ඇති. මැෂින් එක සම්පූර්ණ පොඩ්ඩක් මේ මල්ලලා පෙන්නු. ඔයාලට පේනවා ඇති වදින දුර ප්‍රමාණය. මේ ඔන්න කළු ගල හරහා එන්නේ නැහැ කිව්වේ කට්ටියට. ඔන්න දැන් බලා ගන්න පුළුවන්. මුද්ද කිසිම ප්‍රශ්නයක් නැතුව මැෂින් එකට වැඩ කරනවා. මට පේනවනේ ඔන්න රයිට්. මං හිතනවා ඔයාලට පැහැදිලිව පේනවා ඇති කියලා. ඔන්න හැම පැත්තෙම වදිනවා මුද්ද මැද තියෙන්නේ. ඔන්න එනම් කළු ගල හරහාත් මේ මැෂින් එක ක්‍රියාත්මක වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් තව මොනවා හරි මැෂින් එක ගැන දැනගන්න තියෙනවා නම් අහන්න අනිවාර්යයෙන්ම ඒකත් පෙන්වන්නම් ලයිව් එකකින්. හරි මේ මට ඒ සම්බන්ධව මේ කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. රයිට් මම මේ විදිහට මුද්ද ගන්නවා. රයිට් මෙන්න මේ විදිහට. ඔන්න ඔච්චරයි. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකක් අරන් හමු වෙමු. එතෙක් ඔයාලට සුබ දවසක්.